Guru FM. What the rule? Ute. බහ හොඳට මතක තියාගන්න පුතේ මේ මොහොතේ ඉඳලා මේ දැන් ඉඳලා මම පරිසර වේදියෙක් හොඳේ කවුද පරිසර වේදියෙක් දැන් ඒතෝර තාත්තේ තාත්තා පශු වෛද්‍ය නෙවෙයිද පශු වෛද්‍ය හරියන්නේ නැහැ පුතේ සතෙක්ට බේත් අරන් දෙනවා තියා මිනිහෙක්ටවත් අද දවසේ බේත් ගන්න විදිය නැහැ නේ මේ අපි නිකන් ඉන්නේ කේ පුතේ පරිසර වේදියෙක් වෙලා බලමු නේද තාත්තේ ආ ගාන කපන්න පුළුවන්ද තාත්තේකින් නැත්නම් අම්මගෙන් තිත්තේ වයින්නේ අහගන්න වෙන්නේ අපිට මෙහෙමයි පුතේ ගානක් කැපෙනවා නම් අපි පරිසරයට ආදරය කරන්න ඕනේ. ආදරය කළා පරිසරයත් එක්කම ඉඳලා ඒ පරිසරේ අපිත් එක්ක අරගෙන යන්න ඕනේ. ඒ කියන්නේ පරිසරය කිව්වට මුළු පරිසරෙම ඕනේ නෑ පුතේ. ලොකු ගස් ටික වගේ මොරටුවට අරගෙන යන්න තිබ්බනම් ඇතිනේ. විශාල ගානක් කැපෙනවනේ පුතේ ඒකෙන් නේද? තාත්තෝ. ආ. ඒව ගස් කබල මාට්ටුනම කේස්නේ. නෑ නෑ එහෙමටම කියලා කේස් නෑ පුතේ. මාට්ටුනත් ආපහු හිටවල දෙන්නම් කියලානේ කියන්න තියෙන්නේ. දැන් ඔය ඔහම කරපු කට්ටිය ඕන තරම් ඉන්නේ. හිටවනවා කිව්වම ඇතිද තාත්තෝ? හිටවන්න මොනක් නැද්ද? කවුරුත් බලන්නේ නෑනේ හිටවනවද කියලානේ. අන්න ඒකනේ පුතේ. මේ පුතේ අපි දෙන්න මෙතන කතා කර කර ඉඳලා තේරුමක් නැහැනේ මම දැන් ජනතාව අමතන්න යන්නේ මේ පාරින්දගෙන ඈ ඔබ පොඩ්ඩක් පැත්තකින් ඉඳගෙන බලාගෙන හිටං ඈ ආරේ තාත්තෝ ආදරණීය අම්මේ තාත්තේ අයියේ අක්කේ නංගිය මල්ලියේ මදක් නැවතී සමන් දෙන්න පරිසරයේ ඔබ අමතයි යකෝ පුතේ මර කන් ඇහෙන්නද බල්ලෙක් මත පුරනවා ඔය බල්ලට gadol භාගයකින් නෙලහකෝ තාත්තේ මොකෝ බල්ලන්ට gadol භාග වලින් ගහන්න යන්නේ තාත්තේ පරිසර ඌටා මට ඒක මතකුණානේ පුතේ මේක හරියන්නේ නැහැ ඇත්තද තනි තනියෙන් අමතන්න ඕනේ මේ අන්න නෝණ කෙනෙක් එනවා පොඩ්ඩක් හිටාඹ පැත්තකින් හිටා පුතේ එක්ස්කියුස් මී නෝණ පොඩ්ඩක් නවතින්න මම එන්වයරන්මන්ටලිස්ට් කෙනෙක් this is a big problem big problem කිව්වට මඩම් මේක big problem ඒ කියන්නේ big problem දැන් බලන්න මේ පරිසරයේ විකෘතියලා ඍතු වෙනස් වෙලා කලට වේලාවට වහින්නේ තේරුණාද මේ වහින්නේ නැත්නම් මට පේන්නේ පරිසර වේදියෙක් වෙලා තේරුමක් නැහැ වගේ බං ජන විඥානයක් නැහනේ මට නෙමේ බොල ජනතාවට ජන විඥානයක් නැත්තේ. ආ ඒවේ. ආයි මේ තාත්තේ. ආ තාත්තා පොලිටිෂියන් කෙනෙක් වුණා නම් ඔයිට වඩා හොඳයිනේ. ෂෝක් එකට ජන විඥානයක් තියෙනවා. කැපිල්ලත් හොඳයි ඔය. පුතේ ඉස්සලාම මම ජනතාව අතරට යන්න ඕනේ. මට ඕනේ ඇත්තටම ජනතාව මේ පාරිසරික ගැටලු අඳුරනවාද කියලා දැනගන්න. තේරුණේයි. කොහෙද කාත් එක්කවත් විනාඩියක් මේක කතා කරන්න හම්බුනේ නෑනේ පාරේදී. හැමෝම කඩදාහිය ලිපේ දාලානේ. තවුමට ඇවිල්ලා තියෙන්නේ බලහන්කෝ. තාත්තේ. මොකෝ? අර අතන රාලහාමි කෙනේ දඩ පොතක් රෝල් කරන් කීල් එක ගහගෙන ඈනුන් ඇර ඇර ඉන්නේ. අන්න යන්න වෙලාව තියනවා වගේ ඕ. පොඩක් ඉටු කරලා බලමුද? මානසික ඒකාග්‍රතාවයේ බින්දා කියලා මේ දඩ කොලයක් දෙයිද දන්නේ නෑ නේද පුතේ. මේකට වරෙන් කොයන්න බලන්න. තාත්තෝ. ආ. රාලහාමි ගෙන් ආන්න UNESCO ලෝකුරුම පරිසර ප්‍රඥප්තියට අනුව ශාකහ සත්ත්ව ප්‍රජාවන් හිසි දුවන ජෛව විවිධත්වීය ඔව් පුතේ එතකො ඔය හදන්නේ ඒ අහිංසක රාලහාමිව කුලප්පු කරලා දඩකොලයක් කන්නද බොල එහෙම නෙමෙයි බා තේරෙන්න අහමු ඒ කියන්නේ ඔන්න බලංකො බබඩ පැත්තක හිටා මේ රාලහාමි ආ සමා වෙන්න මේ රාලහාමි මේ වායු ගෝලයේ හරිම උණුසුම් වෙලා නේද රාලහාමි මොකක්ද කියන්නේ උණුසුම් වෙලා මේ මට තේරෙන භාෂාවෙන් කියනවද මේ රාලහාමි ආ මේ අපේ තාත්තා අහන්නේ වායු ගෝලයේ උණුසුම් වෙලා තියෙන්නේ ඇයි කියලා ඔ එහෙමද පත්තලා කිව්ව නේද ඈ කොයි හරියද ඔක වෙලා තියෙන්නේ ඔය බෝක්කුවෙන් එහා පැත්ත මගේ බල ප්‍රදේශය නෙමෙයි හරිද ඒකෙන් මෙහා පැත්ත එකක් නම් ඔන්න මට අදාළයි හරිද අනේ අම්මේ රාලහාමි වායු ගෝලේ දන්නේ නැද්ද මිහිකත සෑහෙන්න එක උණුසුම් වෙලා ඒකයි අපි මේ කියන්නේ හරි මනුස්සයෝ හරි මට තේරෙනවා එහෙම අපරාධයක් වෙලා තියෙනවා නම් පාරේ ඉන්න මට කියලා හරියන්නේ නැහනේ කෙලින්ම පොලිසියට ගිහිල්ලා HQI මහත්තයා හැම වෙලා පැමිණිල්ලක් දානවා ඊට පස්සේ අපි වැරදි කාර්යාව අල්ලලා
නීත්‍යානුකූලව 18 මාසයකට ගල් බෝඩිම ටයවන්නම්. කල් දරම් බත් දිලින්නම. ඒකනේ ඔහෙට වෙන්න ඕනේ. සර්. මේ පෘථිවි ගෝලයම මානව ක්‍රියාකාරකම් හින්ද සීග්‍රයෙන් උණුසුම් වෙනවා. සර් ආලහාමි කියන්නේ ඒකට මට පොලිසියට කියලා ඇන්ට්‍රියක් දාන්න කියලාද? නැතුව. නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ නම් මහජන පැමිණිල්ලක් තියෙන්න ඕන මිනිස්සු. නැතුව විභාග කරන්න බෑනේ. තේරුණාද? ඊට පස්සේ අපි විභාග කළා. ඔහෙලත් අපිට සලකන විදිය බලලා කොයි එකද ගිනි තිබ්බ කියලා බලලා අතුලට දාන්නම්. කතා විවරයිනේ. නැත්තේ. හරියටම හරිනේ. හරියටම හරි බොල. මොකෝ අන්න පාසල් සිසුවෙක් එනවා. හොල්ලා වල්ලලා දැනුවත් කරමුද? සිසුවෙක් නේද? ඔය සිසුවන්ට කිට්ටු කරන්නත් බයයි මං ළඟෙන් ගියොත් ඇහක් නැහැනේ අද කාලේ ඉන්නේ සිස්සෙන්ගේ බලමුකෝ පොඩ්ඩක්. පුතා පුතා ඔයා පුතා මේ පොඩ මොහොතක් නවතින්න. මේ දැන් බලන්න පුතා. පුතා දන්නව නේද දිනෙන් දින ඉහළ යන ගෝලීය උණුසුම නිසා කාලගුණික විපර්යාසය සිද්ධ වෙනවා කියලා. තව ටිකක් කාලයක් මෙහෙම ගියොත් අපිට පානීය ජලය පවා නැති වෙන්න පුළුවන් කියලා බොන්න වතුර ටික නැති වෙන්න යන්නේ කියලා පුතා දන්නව නේද? එහෙනම් අංකල් මෙතන බයිලා ගහ ඉදලා හරියන්නේ නැ නේ. වෝටර් බෝඩ් එකේ බිල ගෙවලා දාන්න. බිල ගෙවන්න පරක්කුනම වතුර කපනවා. වතුර කපුවම බොන්න වතුර නැති වෙනවා තමයි අංකල්. ඕක තේරෙන්නේ නැද්ද? මට විතරක් නෙමේ පුතා, ඔයාලටත් වතුර නැති වෙන්න යන්නේ. මම මේකයි කියන්නේ. අනේ මේ අංකල්ද විකාරද? අපේ තාත්තා වෙලාවට වතුර බිල් ගෙවනවා. ඔය ඉතින් ඔය කිව්වේ මේ පුතේ බිල් ගෙවන කතාවක් නෙමේ පුතේ, මං කියන්නේ වතුර නැති වෙනවා. ඔයාලට අපිට හැමෝටම වතුර නැති වෙන්න යනවා. එතකොට අපි මොකද්ද කරන්න කියන්නකෝ? අයියෝ අංකල්, එක කෝල් එකයි. වෝටර් බෝඩ් එකේ අංකල් ලැබිලා එක හදනවනේ. අංකල් ඔයාලගේ ලයින් එකේ මොකක් හරි හිර වෙලා ඇති. නෑ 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 පුතා, හිර වෙච්ච එකක් ගැන නෙමේ මම මේ කියන්නේ. මේ පෘථුවේ තියෙන ජල ප්‍රමාණයෙන් අපිට පරිභෝජනයට ගත හැක්කේ 100ට 1ක් විතරයි පුතා, තේරුණාද? අංකල් පොඩ්ඩක් ඕ අංකල් මොබයිල් ටියුෂන් පන්තියද්ද? නිකන් පාර යන ගමන් උගන්නලා ගාන කපන? අනේ නෑ නෑ පුතා, මට හත පහක් ගත එපා. මම මේ දැනුම නිකන් බෙදන්නේ. මට ඕනේ මේ පෘථුවිය රැක ගන්න පුතේ. දැන් මට කියන්න පුතා, අපිට පානීය ජලය ලැබෙන්නේ කොහොමද? හරි ඔයා දන්න විදියට මට කියන්න, පානීය ජලය ලැබෙන්නේ කොහොමද? සුපර් මාකට් එකෙන්. ඒ වතුර බෝතල් වල විතරයි පානීය ජලය කියලා ගහන තියෙන්නේ. අම්මා මුන්ට ගන්නන්න යනකොට වැඩි හොඳ කට බිම උලා ගන්නවනේ අකෝ. හරි පුතේ, පානීය ජලයේ පැත්තකට දාමුකෝ. නාන ජලය ලැබෙන්නේ කොහොමද කියන්නේ? අපිට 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 නාන්න වතුර ලැබෙන්නේ කොහොමද? අපිට නෑ ලැබෙන්නේ බාත්รูම් එකේ ෂවරකින්. නැත්නම් අතේ සල්ලි තිබ්බොත් ස්විමින් pool එකට දෙන්න පුළුවන්. ඕ ඇත්තද? හරි පුතේ, එහෙනම් පුතා ගිහිල්ලා එන්න හොඳේ. හා අංකල්. ෂික් මද පාසල් සිස්සෙක්ව දැනුවත් කරන්න ඇදුව ඔන්නේ. ඉතින් අද කාලේ පාසල් සිස්සෝ. අංකල්. යන්නේ ඉස්සෙල්ල මං අංකල්ගේ ප්‍රශ්නයක් අහන්නේ. අහන්න පුතේ, ඕන ප්‍රශ්නයක් අහන්න. අන්න හරි අංකල්, දැන් මගෙන් ඒ මොන්ටිසෝරි ප්‍රශ්න ඇහුවේ ඇයි අංකල්? ගුලි කාලද? ආ මූ යකෝ. තාත්තා මොකෝ ඒ බාරත් හරියට වාරනේ. පට්ට තාත්තගේ දැනුවත් කිරීම. පුතේ, මට අද දවසට එක මිනිහෙක්ව මේ පරිසර ගැටලුව වලට සවිඥානික කරගත්තොත් හොඳටම ඇති. තේරුණේ? බැරි වෙන එකක් නෑ තාත්තේ. අන්නර රාලහාමි ආයි මේ පැත්ත දෙනවා. ඈ රාලහාමි, මේ මම අර පරිසරවේදී මතකනේ අර වායු ගෝලයේ රත් වෙන කතාව කිව්වේ. ආ ඔව්, අර ගිනි තිබ්බ කේස් එක නේද? මම කොහේ මොකද මේ පාරේ තාම කරන්නේ? මට ඔහි ගැන සැකයි. මෙහට ගන්නවා අයිඩෙන්ටි එක. අයිඩෙන්ටි? ඔව්, දැනගන්නවා අකාලේ වීථි සංචාරය කියන චෝදනාව යටතේ මං ඔහෙව අත්අඩංගුවට ගන්නවා. හරිද? යකෝ ආගෙන නඩුවන්නේ පාර මට පාත්තුනේ. මේ මේ එහෙම කරන්නේ පාරාලා, මේ මෙන්න මේ කරඳු මුංගු කරාබු නැටි සාදික්කා වසාවාසි දාලා හදපු මුලත් ඉර පොඩ්ඩක් අන්නකෝ. මොකද්ද සාදික්ක මේ විසයි කියලා කියනව නේද? අනිත් එක මිනිස්සු එකපාරට විතක් කන්න පුළුවන්ද? ඈ බනිසක් එහෙම කාලා පේන්ටියක් ගහලා එපා විතක් කන්න. ඔව් තේ ටිකක් තව ටීකෙන් බමුරාලා මේ දැන් දැනට මේ පොඩ්ඩක් මේ විතාපන ගමන් බලන්නකෝ රාලා මේ. අන්න බලන්න අර බලන්න අර අර බලන්න අර පාර යන කඳන් ලොරිය. අද දවසට ඔය වගේ කඳන් පටව බොලොරි 10කට වඩා මේ පාරෙන් ගියානේ ඇරාලා මේ. ඈ දැන් ওই විදියට ගස් කපන්න ගියොත් මොකද වෙන්නේ කියලා පොඩ්ඩක් හිතන්නකෝ. මොනවා වෙන්නේද? කිසි දෙයක් වෙන්නේ නැහැ. කිසි දෙයක් වෙන්නේ නැහැ. හරි ගානට දිග බලලා ලෝඩ් එක පැටවුවත් අවුලක් නැහනේ. පස්සට දික්ුණොත් තමයි ගිනියන්න හැම වෙන්නේ නැත්තේ. එතකොට ලොරිය ඉස්සරහා උඩ යනවනේ. ඔය කිව්වේ රාලාමි නොම්බර චෝක් කතාව. මේ නෑ රාලාමි, මම කියන්නේ දැන් බලන්න අපේ රටේ තියෙන ගස් ඔය වගේ ලවත් දෙයක් නැතුව කපලා පටවන්න ගත්තොත් මේ රට බලයින් දැන්දි කාන්තාරයක් වෙන්නේ නැද්ද? හා නැද්ද කියන්නකෝ. නෑනේ. ඔය විකාරද කියන්නේ? එහෙම වෙන්නේ කොහමද? ඔය කඳන් ලෝඩ් ඔක්කොම පර්මිට් වලට කපපුවා. ඔන්න හොරෙන් කපුවා නම් ඒ කිව්ව කාන්තාර වෙන්න පුළුවන්. මෙව නීත්‍යානුකූලව
කැපිලි. හරිද? ඔහෙට තේරුණා නේද මම කිව්වද? හරි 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 රාලහමි මට මේක කියන්නකෝ. ඈ? දැන් අපේ රටේ හොරට පෙරන මත්පැන් තියෙනව නේද? ඔය ලයිසන් බාරුත් තියෙන ඔය දෙකම තියෙනවනේ. ඔය කොයි ආකාරයෙන් බිව්වත් කිඩ්නි මක බෑවිලා යනවා කියන එක ඔබතුමා පිළිගන්නවද? ඔන්න කිව්ව ඉතින් ගොම්ම ගොම් කතාවක්. මිනිස්සයෝ ලයිසන් බාර් වලින් ලොකු බද්දක් හම්බ වෙනවනේ. එතකොට කොහොමද මිනිසුන්ට ඒක අගුණ වෙන්නේ? හරි. එතකොට රාලහමි අර හොරට පෙරන ඒ වැයනු බද්දක් හම්බ වෙනවනම් ඒවත් අගුණයක් නැද්ද කියලා කියන්නකෝ. දැනටමත් ඒවට ඔය නඩු වලින් ආදායමක් එනවනේ. ඒ ඇරෙන තව ආදායමක් විදියට බද්දක් වගේ හම්බ වෙනවනම් අවුලක් නැතුව බිව්ව හැකි. බෑ. දැන් ළඟ තැනක් තියෙනවා. දැන් ඩියුටි ඕෆ් වෙන්නත් ළඟයි ඒකයි. ඈ? රාලහමි මේ මේක පොඩ්ඩක් අහන්නකො මං කියන එක මේ මානව ක්‍රියාකාරකම් වල ප්‍රතිඵලයක් හැටියට තව අවුරුදු ගානකින් මුහුද කොට ගලනවන්නේ ඒකනේ තේරෙන්නේ නැද්ද කියන දේ අම්මපගේ හා යකෝ මම දැනන් හිතේ නෑනේ සික් ඔන්න බලනවකෝ ඉතින් ඈ අන්න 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 රාලහමිට හැංගීමක් ආව නේද මම දැනගත්තා ඔක අහපු ගමන් රාලහමි ඇක්ටිව් වෙයි කියලා අන්න ඒකනේ නැතුව දැන් මම නිවාඩුවක් දාලා ගිහිල්ලා මුහුද කිට්ටෝ ඉඩම් කැලි දෙක තුනක් කුණු කොල්ලට අරන් දාන්න යකෝ මම දැනන් හිතේ නෑනේ මේක. ඈ? ඔව්. ඒ මොකටද ඒ මොලේ හොඳ නැද්ද? රාලහාමි. ඈ? හරිනම් මුහුද ගොඩ ගලනකොට අපි කරන්න ඕනේ පුළුවන් තරම් මුහුදෙන් ඈතට වෙන එකනේ. අර මොහකටද ඉඩම් කැලි අරන් දාන්න හදන්නේ? ඔන්න ඕකනේ ඉතින් ඔහේ දන්න තරම. ඈ? මිනිස්සයෝ අපිට කියලා මුහුදයිනෙන් ඉඩම් කැලි දෙකක් තිබ්බොත් මුහුද ගොඩ ගලපු ගමන් ලොකු වන්දියක් හම්බ වෙනවනේ. ආ මේ ආදාර ගන්න. නැතුව මුහුද ගොඩ ගලපු ගමන් මායින් කණු තේදිලා යනවනේ. ඔයස් දහය හතලිය කරලා වන්දි ගන්න පුළුවන්නේ මම දන්නවනේ. එතකොට ඉඩම් ඔප්පුවල ඔය පර්චස් ගන්න තියෙනවනේ. ඒක එතකොට මොකද වෙන්නේ? අයිසේ එතකොට ඔප්පු තේදිලා ගිහින් කියනවා. වන්දි විතරක් නෙමෙයිනේ ඇයි ආදර. ඇයි ඔහෙට මතක නැද්ද අර මේ මොකක්ද අර සුනාමිය? අම්මා! නිකන් අහක හිටපු මිනිස්සු ගත්ත ආදර කන්දරාව. සික් ඔහෙට කියන්න මම ඒ දවස්වල අනුරාධපුරේ ඩියුටි. මට බැරි වුණානේ අයිසේ මුහුදයිනේ හිටන් ඉන්න. වාහන වලින් යන ගමන් ආදර වලින් දමල ගහලා තියෙන්නේ. ඔව්. ආයෙත් සුනාමියක් આવුත් මම ෆ්‍රන්ට් එකේ බැහැලා ඉන්නේ. ඔන්න බලනකො. ඒ අතින් අපි හරිම වෙනස් జాතියක් නේද රාලාමි? ඈ. ඔව් නෑ විපතක් එනකොට අයින් වෙනව වෙනුවට විපතට පණින එකම జాතිය මං හිතන්නේ අපි වෙන්නේ නැති නේද? අයිසේ මේක තේරුම් ගන්නවකො. වාසියක් එනව නම් අවදානමක් නොගෙන බෑනේ. රාලාමි. ඔව්. ඒ වගේ ආදාර දාන අනිදි විදියට හිඟා කාලා තියනවද මම මේ නිකන් අහන්නේ. වටපිට කවුරුත් නෑ නේද? නෑ කවුරුත්ම නෑ මං විතරයි ඉන්නේ. පොඩ්ඩක් ලඟ වෙනව. මේ ලඟ උනේ. ඔහෙට මතකද දැනට අවුරුදු 10කට විතර උඩදී නිල්වලා ගඟ පිටාර ගැලුවා. ඔව්. ගං වතුරක් ආවා මට මතකයි. මම දවස් දෙක තුනක් නිවාඩු දාලා ගිහිල්ලා නිකන් ගඟ කිට්ටුව වාඩි වෙලා හිටියා. ආ. දවස් දෙකට ලොරියකට බඩු එකතු වුණා මිනිස්සු. සමන්තින් විතරක් පිකුණලා 30000ක් ගත්තා. ඈ. පරිප්පු මිරිස් 3-5 උඹලකට ගෝණි ගානක්. ආ තව සරන් හම්බ වුණා 300 ගානක්. 300 ගානක්. ඔව්. අපේ පවුල සරන් පලු ගහලා එලිෆන්ට් පෑන්ට්ස් මහලා වික්කයිසේ. ගං වතුර ගැලුවට පට්ටම සතුටු ඇති ඔයද නේද? බොරු කියන්න ඕනේ නෑනේ. ගං වතුර ගැලුවට දුකයි. ආදර ගැලුවට සතුටුයි. මාත් මිනිස්සෙක්නේ මිනිස්සයෝ. තාත්තේ. මොකෝ? ඕ තාත්තේ රාලාමි. ඔතේ කියේ. පරිසර තොරතුරු ටික ගත්තේ? ගත්තා. අර රාලාමි අර කඩේ මගේ සල්ලි වලින් අගේට තේ බොන්නේ නිකන් එයාගේ සල්ලි වගේ. උතේ විස්තර ටිකක් නම් ගත්ත ඇඬින්නම මේ අන්න එනෝ මේ ඉතුරු ටිකත් අරන් මං උඹට කියන්නම් පොළොඩක් අරෙන් ඉටහංග පුතෝ හරි තාත්තේ ඒකනම් හරි මේ රැට කැමෙහි ගුත් කරගත්තනම් තමයි ඉතින් වඩා හොඳ මරාගෙනම කන්නද කොයි දාදන්නේ පා මොකද නෑ මේ රාලාමි ඔව් අර ගම් වතුර ආදාර මං කොල්ල කාපු කතාව ඉතුරු ටිකක් කියන්නකෝ ඒක මරුනේ මොකද්ද අවුද මිනිස්සු ආදාර මං කොල්ල කෑවා කියන්නේ මට ඒව නිකන් හම්බුනේ ඔය පළවෙනි දවසේනේ මං ආනේ දෙවෙනි දවසෙත් ඇත්තටම මම ගඟ අයිනි ඇලවෙලා හිටියා ආ ඒ පාර ඉඳගෙන නෙමෙයි ඇලවෙලා හිටියේ ඔව් ආදාර ලොරි එනවා ඉවරයක් ආපු පළවෙනි ලොරියෙන් මගෙන් ඇහුවා අංකල් මොකද උනේ කියලා. ආ එතකොට මොකද රාලහමි කිව්වේ? මම කිව්වා මොකුත් නැහැ කියලා. මෙන්න යකෝ දඩ බඩ ගාලා මාව වැහෙන්න ආදාර වාගෙන ගියා. ඉතින් මං එපා කියන්නද? ඒ පොඩ්ඩක් ගින්න රාලහමි දැන් මොකද ඒ රාලහමි ඒ එතන උනේ දැන් මොකද්ද උනේ කියලා ඇහුවාම රාලහමි කිව්වේ මොකුත් උනේ නැහැ කියලා. දැන් එහෙම කියද්දි ඇයි ආදාර බෙදුවේ? ඒ මම මොකුත් නැහැ කියලා කිව්ව ටෝන් එකයි ඉරියව්වයි හින්දා. ඒ මොකද්ද
ෆෝන් එක ඉරියව්වයි මම S2 කඳුළු පුරෝගන බෙල්ල පැත්තට පාත් කරන් උඩ බලාගෙන අත් දෙක පපුවට දඩ දඩ ගහලා ගහගන්න ගමන් කිව්වා මොකද නෑ කියලා. ඉතින් ආදර බෙදලා හිතලා තියන්නේ ගම් වතුරට මගේ සබ්බ සකලම නාම හේදිලා ගිහින් මොකුත් නෑ කියලා. එතකින් විතරක් අම්මා පරෙද්දක් ගඳන් කිව්ව කැතේ කතාව අර අහිංසක මිනිස්සුන්ට බෙදන්න තියෙන ආදර ටිකට කරපු වංචාවරාලා මිස්. මේ මම කරපු වංචාවක් නෑ හොඳේ. මම කිව්වේ ඇත්ත. මොකුත් නෑ කියලා කිව්ව ටෝන් එක ඉතින් වෙනසක් තිබිච්ච කාරි. ඒත් බොරුවක් නෙමෙයිනි මම කිව්වේ. අහන උන් සී බුද්ධියෙන් අහගන්න දැනගන්න එපයි. හැමතැනම පල් හොරු ඉන්නවා කියලා මම්ම කියලා දාන්න ඕනේද? ඒකත් හැබෑවනේ නං. අපේ අයත් ඉතින් හදිස්සියේදී පපුවෙන් වැඩ කරනවා මිස මොලෙන් වැඩක් ගන්නෑ නේ. නැත්තම් පල් කම්බවරුන්ට අහුවේ නේද? මේ උඹ දැන් හොරු අල්ලන මටද බං ඒ හොරා කියලා කිව්වේ. නෑ නෑ. ගැප්පෙතම් පොල්ල දතක් ගන්න හරිද? නීතිය අකුරට ක්‍රියාත්මක කරලා ජන විඥානය අවුල් කරනවා කියලා දානවා මම ඇතුළට උඹව. මම අංක නිලධාරියෙක්. ආ මේ නෑ නෑ රාලා මේ හවස් උන එකේ මේ රැට කෑ මේකුත් ගන්න ඕන කිව්ව නේද? යම් වර හොටලේ මේ මම එක අරන් දෙන්න නිකන් ජොලියට වගේ ඈ. අනේ පව් අපේ තාත්තා. පරිසර අමාරු හොඳටම හොඳ කරගත්තද කොහෙද? මේ වගේ වයිටි හිරු පටිරෝල් වලින් විතරමයි ඈ.